Hi guys, ඉතින් කොහොමද අද බලමු ඔයාගේ ෆෝන් එකේ thermal limit එක කොහොමද disable කරන්න කියලා. ඉතින් වැඩි කතා ඕනේ නැහැ අපි යමු වීඩියෝ එකට කොහොමද මේක කරන්න කියලා බලන්න. ඉතින් ඔය ඉස්සෙල්ලාම කරන්න ඕන පින් කමෙන්ට් එකේ හරි ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි ලින්ක් එකක් දාලා ඇති. අන්න ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා මෙන්න මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ zip ෆයිල් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා සරලවම කරන්න තියෙන්නේ මෙන්න මේ zip ෆයිල් එක unzip කරගන්න එක. ඉතින් මෙන්න මේ විදිහට unzip කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ෆයිල් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයා මෙන්න මේ ෆයිල් එක ඕපන් කරගන්න ඕන. ඉතින් මෙන්න මේ ෆයිල් එක ඕපන් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ෆෝල්ඩර්ස් කීප එකට ඔයාලට යන්න වෙවි. ඉතින් මේ විදිහට ෆෝල්ඩර්ස් ඇතුළට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ෆයිල්ස් තුනක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මෙන්න මේ MT manager කියන එක වගේම set edit application එක install කරගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට step by step කරන්න ඕන. ඔයාලට පුළුවන් මගේ steps ටික follow කරලා මෙන්න මේ විදිහට thermal limit එක disable කරගන්න. ඉතින් කතාව ඕනේ නැහැ. ඔයාලට පුළුවන් මගේ steps ටික follow කරන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රිප්ට් එක රන් කරලා ඉවරනට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ set edit application එක install කරගන්න. ඉතින් මේක install කරගෙන ඔයා open කරගන්න ඕන. ඉතින් ඔයා මේ විදිහට open කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට system table කියන එක select කරගන්න. ඉතින් මේ system table කියන එක select කරලා ඔයාලට පුළුවන් මම මේ enter කරන codes ටික ඔයාගේ set edit application එකටත් enter කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට codes ටික enter කරගන්න. මගේ steps ටික follow කරලා ඔයාත් මේ විදිහට codes ටික enter කරගන්න ඕන. ඉතින් මේ විදිහට codes ටික enter කරගෙන ඉවරනට පස්සේ ඔයාලට පුළුවන් set edit application එක වගේම setting application එක force stop කරන්න.
ඒ විදිහට ෆෝස් ස්ටොප් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් වගේ ෆෝන් එක රීස්ටාර්ට් කරගන්න. ඉතින් ෆෝන් එක රීස්ටාර්ට් කරලා ඔයාලට පුළුවන් එක්ස්පීරියන්ස් එක ගන්න. ඉතින් අනිවාර්යෙන් ඔයා මේ වීඩියෝ එක try කරලා කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඔයාලට තව මොනවා හරි රික්වෙස්ට් තියෙනවා නම් ඒකත් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයාගේ යාළුවත් එක්ක ෂෙයා කරගන්න. ඒ වගේම අමතක කරන්න එපා subscribe කරන්නත්. මේ වගේ වීඩියෝස් ඔයාගාවටම ගෙන්න ගන්න ඕන නම් bell icon එකත් click කරලා තියාගන්න. අදට ගිහින් එන්නම් මේ වගේ තවත් වීඩියෝ එකකින් තවත් දවසක හමු වෙමු.